පොතේ මේවා මේවා මේ පහුගිය බලාත් පේපර් වල ප්‍රශ්න. එතකොට මේවා කරන්නේ මේ පේපර් එකට සපෝට් එකක් වෙන්න. එතකොට දැන් මේ ගානේ කියනවා බලන්න ගානේ දත්ත ටික. මේ පළවෙනි වාක්‍ය ගැන හිතන්නකෝ. මෙන්න මේ පළවෙනි වාක්‍ය තමයි ওই ගානේ අර්ථ දැක්කිය අදහස තියෙන්නේ. හරිද? එතකොට මේ ගානට අදාළව හරි මේකේ කියනවා පොතට තේරුම් ගන්න. හරි? අවුරුදු උත්සවයකට ගන්නවලු මේ පුවක් ගස් එකේ, ඒ කියන්නේ ක්‍රීඩාවක් කියන්නේ ඉතින් පුවක් ගස් ලිස්සන ගහේ නගින්න තමයි ඉතින් පුවක් ගහ ගන්න වෙන මොකටද නේ? හරිද? මේ පුවක් ගහක් අරගෙන කැබැල්ලෙන් අටෙන් එකක් පොළවේ යට ඉර. එතන පුවක් කොටේ හිටවනවා කියලා ඔය කියන්නේ නේ. පුවක් කොටයක් අරගෙන ඒ පුවක් කොටේ මෙහෙම ගන්න පුවක් ගහ ඒක හිටවනවා. හරිද? ඒක හිටවනකොට පොළව මට්ටමට වඩා පොළව මට්ටමේ හරිද? දැන් මම මේක පොළව මට්ටම කියලා හිතුවොත් මේ පොළව මට්ටමේ යට පුවක් කොටේ හරි ඔය පුවක් කොටේ හරි මේ තියෙන පුවක් කොටේ සම්පූර්ණ පුවක් කොටේ පොළව මට්ටමෙන් යට මේ ටිකේදී මෙන්න මේ පොළවේ මට්ටමෙන් යට යට කරනවලු අටෙන් එකක් හරිද? එතකොට පොළොව මට්ටමෙන් යට තියෙනවා පුළුබුවක් කොටේ උසෙන් අටෙන් එකක්. හරි. ඊට පස්සේ කියනවා ඉතුරු ටික එතකොට පුළුබුවක් කොටෙන් උඩ තියෙනවා අටෙන් හතක්. තේරෙනවද? ඕක පළවෙනියට තේරෙන්න ඕන. තේරුණා. ඔන්න ගාන. එතකොට අටෙන් එකක් පොළොව යට අටෙන් එක. ඕක තමයි දැන් ගාන උතන ඉඳන් ගාන හදාගෙන යන්න වෙන්නේ. හරි. ඊට පස්සේ ගානේ පළවෙනි කොටස කියනවා පොළවට ඉහළින් මෙන්න මේක පොළවට ඉහළින් සිටින කොටස කොච්චරක්ද කියලා. එතකොට ඒක තමයි මේකට උත්තරේ වෙන්නේ. හරි. ඒ ප්‍රශ්නෙට උත්තරේ ඇවිල්ලානේ. පොළවෙන් ඉහළට සිටින කොටස කොච්චරක්ද අහනවා. එතකොට පොළවට 7යි. 7යි. ඒ කියන්නේ ඒක ලියනකොට ලියන්න ඕන මෙන්න මෙහෙම. හරිද? එතකොට ලියනකොට ලියන්න ඕන මුළු එකේ උසෙන් මුළු උසෙන් අඩු කරන්න ඕන අටෙන් එකක්. ඒ කියන්නේ පොළවට යට වෙච්ච උස. ඕක නිකම් උත්තරේ. එතන මුළු උස එකක් නේ. ඒකේ යට වෙච්ච උස අටෙන් එකයි. හරි. එකයි කියන්නේ එතකොට අටෙන් අටයි. එතකොට අටෙන් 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 එකක් අඩු කරාම අපිට එනවා අටෙන් හතක් කියලා. එහෙමයි උත්තර ලියන්න වෙන්නේ. මේක විභාග කරන්නේ. හරිද? මුළු උසෙන් යට වෙච්ච උස අඩු කරා. ඊළඟ ගානේ කියනවා දෙවෙනි එක. හරි. දෙවෙනි කොටසදී කියනවා මේ ගානේ කොට කැබැල්ලේ දිග වැඩි වීම නිසා. ඒ කියන්නේ මෙන්න මේකේ. හරි. මේ කියන සටහනට අදාළව මේකේ දිග වැඩි වුණාලු. හරි. මේ කොට කැබැල්ලේ දිග වැඩි වෙච්ච හින්දා අපිට කියනවා ගානේ දිග වැඩි වෙච්ච හින්දා මුදුනේ පොළවට උඩට සිටින කොටසේ, ඒ කියන්නේ මෙන්න මේ පොළව උඩට සිටින කොටසේ දිගෙන් 14න් එකක් කපලා. ඒ කියන්නේ පොළවෙන් උඩට හිටියේ මෙන්න මේ උසනේ. මෙන්න මේකෙන් සමාන කොටස් 14කට බලලා 14න් එකක් අයින් කරලා තියෙනවා. 14න් එකක් අයින් කරලා තියෙනවා. 14න් එකක් ඉවත් කරලා නම් පොළවෙන් උඩට තියෙන කොටස මුළු කැපැල්ලේ. එතකොට පුතේ පොළවෙන් උඩට තිබුණේ කොච්චරද? පොළවෙන් උඩ තිබුණ ප්‍රමාණය. පොළවෙන් උඩ තිබූ ප්‍රමාණයෙන් ඒකෙන් 14න් එකක් තමයි කපලා අයින් කරනවා කියන්නේ නේ. එතකොට දැන් ගැටලුවට අදාළව පොළවට උඩ දිවිච්ච ප්‍රමාණය 8න් 7යි. ඒකෙන් 14න් එකක් 14න් එකක් අපි කපලා අයින් කරනවා. හරිද? ආයෙදෝර දැන් න් කියන්නේ මොකද්ද? ගණිත කර්මයේ වැදෙන්නේ ಗುಣ කිරීම. 8න් 7 ಗುಣ කිරීම 14න් 1. එතකොට මෙතෙන්ට 7 වරක් 1යි, මෙයාට 7 වරක්
දෙකයි. එතකොට එනවා අටවරක් දෙක දාසයයි. දාසයෙන් එකක් තමයි මේ කපල අයින් කරන්න මුළු කොටේ. තේරුණාද? එතකොට මේ සටහනට අදාළව හරි මේ සටහනට අදාළව කල්පනා කරන්න. දැන් මේකේ 8න් 7ක් තිබුණා. හරි. මේකේ 8න් 7ක් තිබුණා. අර මේකේ 8න් 7ක් තිබුණා නේද? මේකේ මුළු එකේ 8න් 7ක් තිබුණා. එතකොට යට කරලා තිබුණා 8න් 1ක්. හරි. දැන් පුතේ මෙතන උඩ ඉඳලා හරිද මේ උඩ ඉඳලා 16න් 1ක් කපලා අයින් කරනවා කියලා අපිට ආවා. එතකොට තව කොච්චරක් ඉතුරුද මේක බලන්න. දැන් මේ කියන සටහනට අදාළව හරි මේ කියන සටහනට අදාළව මෙන්න මෙහෙම හිතන්නකෝ. මේ ගහේ මෙතන තුල්ලේ භාග වලින් හිතන්න මෙතන 8න් 7ක් කියන්නේ 16න් කීයක්ද කියලා. 16න් එතකොට 14ක්. එහෙනම් පොළවට උඩින් තිබුණා 16න් 14ක්. 16න් 14ෙන් තමයි 16න් එකක් කපලා අයින් කරන්නේ. හරිද? 16න් 14ක් තිබිච්ච එකේ මේ 16 මෙන්න මේ කොටක කපලා අයින් කරනවා. එතකොට ඇත්තටම මේක දැන් සයිස් එක වෙන්නේ මෙන්න මේ උස. හරිද? එතකොට මේක මේ කොටක කපලා අයින් කරනවානේ. මෙන්න මේ කොටක කපලා අයින් කරනවා ගානේ. කියන විදිහට මෙන්න මේ කොටක කපලා අයින් කරනවානේ. එතකොට ඒක කපලා අයින් කරාට පස්සේ අපිට එන්නේ මෙන්න මේ උස. ඒ උස තමයි මේකට අදාළව. දැන් මේකට අදාළව දැන් තියෙන උස කලින් 16න් 14ක් තිබුණා. දැන් 16න් එකක් කපලා අයින් කරා. එහෙනම් දැන් තියෙන්නේ 16න් 13යි. හරි. ගාණි දැන් ඒක තමයි සටහනත් එක්ක අපිට ගන්න තියෙන්නේ. දැන් ගාණි කියන්නේ මොකද්ද? කොටස මුළු කැබැල්ලෙන් කොච්චරද කියලානේ අහන්නේ. එතකොට ගාන ලියනකොට දැන් කොච්චරක් තියෙනවද පොළවෙන් උඩ තිබුණු ප්‍රමාණය? පොළවෙන් උඩ තිබූ ප්‍රමාණය කොච්චරද? 8න් 7යි. හරිද? ඒකෙන් කපා ඉවත් කර ප්‍රමාණය. කපා ඉවත් කළ ප්‍රමාණය. කපා ඉවත් කරේ 8න් 7න් 14න් 1ක් නේ. එතකොට මේක සුළු වෙනවා 8න් 7 ගුණ කිරීම 14න් 1. එතකොට සුළු කරනකොට මෙතෙන්ට 7වරක් 2යි මෙයාට 7වරක් 1යි. එතකොට එනවා 16න් 1ක් කියලා. ඊට පස්සේ බලන්න දැන් පොළවෙන් උඩට හිටින ප්‍රමාණය. දැන් බලන්න එම නිසා පොළවෙන් ඒක අහලා තියෙනවද ප්‍රශ්නේ? තුන් දෙවෙනි ඉවත් කරන පොළවෙන් උඩට හිටින කොටස මුළු කැම අහලා තියෙනවානේ. එතකොට පොළවෙන් උඩ සිටින ප්‍රමාණය. එතකොට මොකද්ද? පුතේ පොළවෙන් උඩ කලින් කොච්චරක් තිබුණාද? 8න් 7ක් තිබුණා. හරිද? සර්. ඔව්.
තුන්වෙනි ගණස හදන්නේ නෑනෑ පළවෙනි එක හරි පළවෙනි එකයි තුන්වෙනි එකයි දෙකම එක හරි අටෙන් හතෙන් අඩු කරනවා දාසයෙන් එකක් හරි එතකොට දැන් මේතන හරය අසමාන භාගනේ හරය සමාන කරගත් හරය සමාන කරගත්තාම මෙතන එනවා දාසයෙන් දා හතරයි ඒකෙන් අඩු කරන්න පුතේ දාසයෙන් එකක් එතකොට එනවා දාසයෙන් දහ තුනක් කියලා. එහෙනම් දැන් කොටේ පොළවේ මතු පිට තියෙනවා දාසයෙන් දහ තුනක්. හරි ඔන්න ඒකේ උත්තරේ. ඊට පස්සේ ඒකේ හතරවෙනි කොටස කියනවා තුන කපා ඉවත් කරපු කොටස මීටර් 50ක් නම් සෙන්ටිමීටර් 50ක් නම් පොළවෙන් උඩට සිටින කොටස කොච්චරද කියලා. එතකොට ගැටලුවේ කපලා ඉවත් කළේ කොච්චරද? කපා ඉවත් කරපු ප්‍රමාණය. ඉවත් කළ භාගය. ඒක මුළු කොටෙන් 16න් එකක්. මේ දැන් අපිට උඩට උඩ සුළු කරනකොට ආවේ මේ කපලා අයින් කරන්නේ 16න් එකක් කියලා ආවනේ. එහෙනම් ඒක 16න් එකක්. එහෙනම් ඒකේ ප්‍රමාණය එහි දිග සෙන්ටිමීටර 50යි. හරිද? ඒ කියන්නේ පුතේ අපිට මෙතන හොයාගන්න පුළුවන් සංඛ්‍යාමය සම්බන්ධයක් එනවා. මුළු පුවක් කොටෙන් 16න් එකක් කියන්නේ සෙන්ටිමීටර 50යි. හරිද? පොඩ්ඩක් ඉන්න. හරි 16න් 50ක් වෙනවා. ඊළඟට ගානේ කියනවා තුන්වෙනි කොටස විදියට කියන්නේ මොකද්ද? පොළවෙන් උඩට තියෙනනේ පොළවෙන් උඩට තියෙන කොටසේ උස කොච්චරද කියලා. එහෙනම් පොළවෙන් උඩට හිටියේ කොච්චරද? කපලා ඉවත් කරපු එක එච්චරයි නම් පොළවෙන් උඩට පිහිටි කොටස සිටි තිබූ භාගය. භාගය 16න් 13යි. හරිද? තව විදියකට කිව්වොත් මේ 16න් 13 කියන්නේ මොකද්ද? ඕගොල්ලන්ට ඒකක භාගවල පාඩමේ කියලා දෙනවා. 16න් 13 කියන එකේනා ලියන්න පුළුවන්. 16න් එකේ ඒවා භාග පාඩමේදී කියලා දුන්න 16න් එකේ ඒවා 13ක් කියලා. හරිද? එහෙනම් පුතේ දැන් මේ ගැටලුවේ අපි හොයාගන්නවා 16න් එක එකක වටිනාකම 50ක් කියලා. එහෙනම් 16න් 13ක වටිනාකම ඒක 13න් ගුණ කරාම එනවා 16න් 13ක දිග. තේරුණාද? ඔය පාඩම කරනකොට ඕවා කියලා දෙන්නේ ඔන්න ඔය තැන්වලදී ඕනි වෙන හින්දා. හරිද? එහෙනම් අපිට එනවා 16න් 13ක දිග කියන්නේ 16න් එකක දිග සෙන්ටිමීටර් 50යි. එහෙනම් ඒක ගුණ කරනවා 13. හරි. එතකොට 5 13 65යි. අගට බිංදුවක් දාන්න. එතකොට එනවා සෙන්ටිමීටර 650යි. එහෙම නැත්නම් මේක මීටර් කරන්න. එතකොට මීටර 6.5ක් කියලා එනවා. හරිද? මේ උත්තර දෙකම හරි. හැබැයි ඒකකේ තියෙන්න ඕන. මතක තියාගන්න මේ ඒකකය නැත්නම් උදෙන්ට ලකුණු හම්බෙන්නේ නැහැ. නිකම්ම කජු වැට කොස්සට වගේ දාලා හරියන්නේ නැහැ. හරි. හරිද? මෙතන ඒකකේ තියෙන්න ඕනේ. එක්ක සෙන්ටිමීටර් වලින් තියෙන්න ඕනේ, එක්ක මීටර් වලින් තියෙන්න ඕනේ. හරි. ඔන්න ඒ ගානේ මුල් කොටස් ඒ කොටස හරි. හරිද?
එතකොට ඒවට ප්‍රශ්න වලට උත්තර ආපු එක දැක්කම එතකොට මේ දීලා තියෙන ප්‍රමාණය කටුවට කොලේ හදලා මම ওই විස්තරාත්මක වේගාන කියලා දුන්නේ. හරි. ඊට පස්සේ භාග ගණනක් තියෙනවා සුළු කරා. හරි. ඒකේ B කොටස. දැන් බලන්න මේ බ්‍රොඩ් මාක් තියරිය ගත් එක්ක යන්න තියෙන්නේ. හරි. අපිට ගාන දෙනවා. වරහන් ඇතුලේ මොකද්ද 5න් 4 අඩු කිරීම 3න් 2 බෙදීම 2යි 5න් 1 හරි මෙන්න මේ මිශ්‍ර භාගයේ විෂම භාගයක් කරගන්න හරි මෙන්න මෙයා විෂම භාගයක් කරගෙන ඉන්නේ ඉස්සෙල්ලා එතකොට මොකද්ද පස්සර මොකද්ද මේ දෙන්නේ 2යි 5න් 1 එතකොට පස්සරත් දෙක 10යි 1යි 11යි හරි මෙතන තියෙන්නේ හරය අසමාන භාග දෙකක් එකතු අඩු කරන්නනේ මෙතන තියෙන්නේ ගණිත කර්ම ටික මතක් කරන්න මේ හරය අසමාන භාග අඩු කිරීම එතකොට මොකද්ද ඒකෙදී එහෙනම් ඉස්සෙල්ලම කරන්න ඕන මොකද්ද පොදු හරයක් අරගෙන හරය සමාන කරගන්න වෙනවා හරය සමාන කරන්න වෙනවා එහෙම නැතුව ඒ ගාන හදන්න බෑ එහෙනම් මට දැන් මේ ආපු ගානේ ඔය කියන කරුණු ටික දැන් අපි හදාගමු හරි හරය සමාන කරගන්නවා එතකොට කියනකොට අවශ්‍යයි ඉන්නවනම් ඕව අඩුපාඩු හදාගන්න අහගෙනත් ඉන්න හරි එතකොට පස්සරක් දෙක 10යි 1යි 11යි කිව්වා ඒක බෙදන්න තියෙන්නේ වරහන් ඇතුලේ මෙතන පොදු හරය ගන්න මොකද්ද මේ දෙන්න ගුණ කරන්න එතකොට පස්සරක් 3 15යි හරි ඊළඟට දෙපැත්ත ප්‍රතිවිරුද්ධව හරස් ගුණිත දාගන්න. මෙයා මෙහෙට ගුණ කරගන්න 3 වරක් 4 12යි. ඊළඟට මෙයා මෙහෙට ගුණ කරගන්න 5 වරක් 2 10යි. දැන් මැද අඩු කිරීම හැමම තියාගන්න. හැබැයි මේක වරහන ඇතුලේ දාම තියෙන්නේ. හරි. දැන් සුළු කරගන්න. 12න් 10ක් ගියාම පුතේ 2යි. හරය වෙනස් වෙන්නේ නැහැ 15යි. බෙදීමක් මේ තියෙන්නේ 5න් 11යි දැන් මෙතන මතකද බෙදීමක් ආවොත් අපි ඒක ලියනවා බෙදීම බෙදීම අපි ලියනවා ගුණ කිරීමක් විදියට කොහොමද එතකොට පරස්පරය කියලා එකක් ගන්නවා පරස්පරය කියන්නේ මොකද්ද ඕනිම භාගයක හරයයි ලවයයි මාරු කරලා ලියන එක එතකොට පුතේ මේ ගැටලුවේ හරය ලවය මේ පළවෙනි එකේනා මේ කොටස හැමම ලියා ගන්නවා මෙයානේ බෙදන්න තියෙන්නේ ඒකේ හැමම ලියනවා 5 15න් 2යි ගුණ මෙතන එතකොට ගුණ කිරීම වෙනවා මේ මේ බෙදීම මෙතෙන්ට එනකොට ගුණ කිරීමක් වෙනවා මෙයාගේ උඩයට මාරු වෙනවා එතකොට යටට 11ක් එනවා උඩට 5ක් එනවා හරි එතකොට එනවා දැන් මේක සුළු කරන්න මෙතෙන්ට පස්වරක් 1යි මෙයාට පස්වරක් 3යි එහෙනම් දැන් සුළු කරනවා 3 වරක් 11 33යි 2 වරක් 1 2යි එහෙනම් උත්තරේ එනවා 33න් 2යි කිය. ඔන්න පළවෙනි ගාන ඉවරයි.